අපි හැමෝම දන්නවා විවිධ ආර්ථික න්‍යායන් දිහා බැලුවහම බොහෝ න්‍යායන් අසමත් වෙලා තිබෙනවා රටේ ප්‍රශ්න ජනතා ප්‍රශ්න විසඳා විතක නව ලිබරල් වාදය තවත් විතක අන්තවාදී සමාජවාදය තවත් අවස්ථාවක අන්ත දක්ෂිණාංශක කන්සර්වටිව් ප්‍රතිපත්ති තවත් අවස්ථාවක කමාන්ඩ් කන්ට්‍රෝල් ඉකොනොමික් සිස්ටම් එක නව ලිබරල් වාදයෙන් නිර්මාණය වුණු ලුම්පන් ධනවාදය මේ තුලින් ප්‍රශ්න විසඳනවා වෙනුවට රට තුල තිබෙන ආර්ථික අර්බුද වර්ධනය වෙලා තිබෙනවා. The government should have a proper comprehension of the economic fundamentals and principles. We need proactive state intervention. We need strong leadership by the executive of the country. Samase aadayam sampat bediyana samaja prajatantravadi gamanak me ratata athyavashyo thibena. Social welfare, social protection, social security me siyallakma gamyamunu जनहितकामी जनतावादी मानुषीय धनवादी प्रतिपत्य समाज प्रजातंत्रवादी प्रतिपत्य अनुगमने करन्नट अद काले एलिबिलाति वेदि. This can't be a singular effort. It has to be a combined effort. What is our ultimate aim and objective? Shared prosperity, equitable growth. State intervention, government intervention should not crowd out private entrepreneurship. Most call the present situation an economic quagmire. We are in a maze. We have to extricate ourselves from this disastrous situation. How do we tackle inflation? If we are to tackle inflation, we have to comprehend the various aspects of inflation. Is it cost push inflation? Is it demand pull inflation? Is it inflation generated by excessive printing of money? One must have the requisite intellectual capabilities to fathom the inflationary issues in our society. අපි විපක්ෂ නායකතුමා මේ දවස්වල හුඟක් පොතපත කියවුණා. එතුමා කතාවෙදී අපිට ඩික්ෂනරි කියවන්න හිටලා පවා අවවාද කරා. මට පේනවා එතුමා ආර්ථිකය ගැන හුඟක් පොතපත හදාරනවා කියලා. මොකද එතුමා මේ ලෝකයේ තියෙන ආර්ථික ප්‍රතිපත්ති ගැන රාශියක නම් කිව්වා. නම් කියලා කිව්වා ඒ සියල්ල අසාර්ථක වුණා කියලා. ඒ මට හිතෙනවා මේ හුඟක් පොතපත කියවනකොට තියෙන ප්‍රශ්නයක් තමයි විපක්ෂ නායකතුමනි සමහර වෙලාවට මේ අතර පැටලෙවිලා කැතියි. තමුන්ගේ දර්ශනය මොකද්ද කියලා හරියාකාරව වටහා ගන්න බැරි වෙනවා. මම ඔබතුමා කතාව අහන් ඉන්නකොට මට ඇතිවෙච්ච පැටලිල්ල තමයි ඔබතුමා එක අවස්ථාවක කියනවා आर्थिक ऋजु राज्य बल पैम तीन कील सेमट सामान आदम बिधियन समाजवादी आर्थिक क्रम तीन कील अवसाने व्यवसायक मूलतन दिन धनवादी आर्थिक क्रम कथा करना मम इतना बेतन तीन फटल विल तमय मे वगे विविध आर्थिक क्रम कथा कर तमुंगे आर्थिक क्रम वेटू इनकोट तमय मगतने पहुगे औदुपाई वसर पहाक्तु आर्थिक प्रकाशन प्रतिपति प्रकाशन दहायकिदिपत्करावागे प्रश्न अतिवेणी नौदार कथानायक तुमनी අපේ පැත්තෙන් කතාව වෙනස්. අපි ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් කියලා එක ආර්ථික ප්‍රතිපත්ති ප්‍රකාශනයක් ඉදිරිපත් කරා. දැන් අයවැය දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ හැම එකෙදීම අපි මේ ආර්ථික ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තුල ඉඳගෙන තමයි අපේ අයවැය ඉදිරිපත් කළ තියෙන්නේ. In the meantime, in his address just before the vote on the second reading, Finance Minister Basil Rajapaksa outlined his rationale behind his budget, reiterating that its primary focus was to strengthen the country's rural communities. The finance minister also hinted at the possibility of seizing funds connected to more financial misdeeds, similar to the 8.5 billion rupees seized from perpetual treasuries, and called for opposition support when they are revealed in parliament. අපි ජනතාවගේ ප්‍රධාන යටිතල පහසුකම් දියුණු කිරීමට විශේෂයෙන් සමට විදුලිය දීමේදීත් ඒ වගේම ඒක තව පුළුල් කරලා පානීය ජලය සහ මා මාර්ග සහ නිවාස කියන අංශවලට මේ වර්ෂයේ අපි අවදානෙ යොමු කරන බව විශේෂයෙන්ම සඳහන් කරනවා. ඒත් මේ රටේ වැඩි ජනතාවක් ඉන්නේ ගමේ ඒ සියලු දෙනාටම අවශ්‍ය ශක්තිය ලබා දෙන බව මෙහිදී සඳහන් කරනවා. විශේෂයෙන්ම ඒවා කොළඹ ඉන්න සීතල කාමරවල ඉඳගෙන තීන්දුව ගන්න නැතුව අපි ගමට මේ කටයුත්ත බාර දීලා තියෙන බව සඳහන් කරනවා. මේදී විශේෂයෙන්ම उत्तर नगिनगर प्रदेश वल नियोजने करण महाजन मंत्री वरु संधान करा उत्तर नगिनगर विशेष योजना वक्मे आयवें संधान करला नया कियला अपी पहदिली वक्यनवा अपे में मुलु श्रीलंकावम
අපි හිතන්නේ අපි එක රටක් බව සඳහන් කරන්න ඕන අපි ආයවැයේදී සෑම ග්‍රාම සේවක වසන් 14021ක් පළාත් පාලන කොට්ටාස 4917ත් උතුරු නැගෙනහිර ඇතුළුව මේ සියල්ලටම එකම විදිහට අපි මුදල් වෙන් කර බව සඳහන් කරනවා ඒක ජාති කුල ආගම් ප්‍රදේශ හෝ පක්ෂ ભેදයක් සැලකුවේ නැහැ කියන එක මේ අවස්ථාවේදී මම සඳහන් කරනවා අපි කියනවා යම් විදියකින් අපි බැඳුම් කර වංචාවේ මුදල් රාජ්‍ය සන්ත කරා වගේ තව යෝජනා තියෙනවා නම් මෙතනින් සඳහන් වුණා ඒවා නීතියානුකූල ඔප්පුනොත් මම පසුබට වෙන්නේ නැහැ ඒවා පවර ගන්න සියලුම දේවල් ඔබ පාර්ලිමේන්තුවට එනවා එයිදී අපිට ඡන්දෙ දෙන්න ඔබලත් ඒකට අත උස්සන්න ගල්ලා අපි මේ සියලු දෙනා එකතු වෙලා මේ රට ගොඩනගමු කියලා ඉල්ලමින් මම නිහඬවම සංසල්ක ලොකු බෝතලේ සේදුම් වාර 30 රුපියල් 16 කි ඉතිරියක්